CanGo Canada රැකියා බැර්තු Welcome to CanGo YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවමත් ඔයගොල්ලන් channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලගේ phone එකට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ dishwasher job vacancy එකක් ගැන. ඉතින් මේ vacancy එක තියෙන්නේ CanMo වල කැනඩාවේ. ඔයාලට restaurants වල ඒ වගේම hotels වල තමයි මේ job එක කරන්න තියෙන්නේ. permanent employees ලා විදිහට තමයි ඔයාලව අරගන්නවා කියලා යාලා සඳහන් කරන්නේ. ඒ කියන්නේ ස්ථීරව work permit එකක් එක්ක තමයි ඔයාලව කැනඩාවට දැන් එයාලා ගෙන්න ගන්න. එතකොට ඔයාලට salary එක දෙනවා කියලා එයාලා කියනවා පැයකට Canadian dollars 16ක් සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්. එතකොට ලක්ෂ 6කට වඩා ලොකු salary එකක් ඔයාලට අරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේ ජොබ් වලට ඇප්ලයි කරනකොට ඔයාලට ඉංග්‍රීසි දැනුම සාමාන්‍ය මට්ටමකට හරි තියෙන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් කැනඩාවේ ෆ්‍රෙන්ච් ලැන්ග්වේජ් එක තියෙනවා. හැබැයි මම ඔයාලට මේ වැඩියෙන්ම හොයලා එවන්නේ ඉංග්‍රීසි භාෂාව ඉල්ලලා තියෙන ඒවා. ඒ කියන්නේ අපිට ඉංග්‍රීසි භාෂාව චූටි කාලේ ඉඳලා පොඩ්ඩක් හරි ඇහෙනවනේ කනකට. එතකොට ඔයාලට පුළුවන් භාෂාව ඉක්මනට ඉගෙන ගන්නත්. ඒ කියන්නේ පොත්වල එහෙම දැනුමෙන් නෙමෙයි. ඔයාලා ෆිල්ම්ස් බලන්න. තේරෙන්නේ නැතුව හරි බලන්න. එතකොට එයාලගේ මූණෙන් දෙන ඒ ඉරියව් වලින් ඔයාලා හිතන්න මෙයා මේ දුක දෙයක් කියන්නේ මෙයා මේ සතුටු දෙයක් මෙයා මේ කේන්තිං කතා කරන. එතකොට අර යන සබ්ටයිටල්ස් එක්ක ඒ දේවල් හිතන්න බලන්න. එතකොට නිකම්ම ඔයාලට පුළුවන් ඔය ලැන්ග්වේජ් එක හදාගන්න. ඉතින් අධ්‍යාපනික සුදුසුකම් සහ පළපුරුද්දක් ඉල්ලන්නේ නැහැ. රෙස්පොන්සිබිලිටිස් විදිහට කියන්නේ ඔයාලා කිචන් එක ලස්සන පිරිසිදුර තියාගන්න ඕනේ. එතකොට භාජන සෝදන්න ඕනේ. ඔය වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. ඉතින් මේ ජොබ් එකට ඇප්ලයි කරන්නේ කොහොමද? ඇප්ලයි කරන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙනවා ඊමේල් ඇඩ්‍රස් එකක්. ඒ ඊමේල් එක කැනඩාවේ කම්පැනි එකේ ඊමේල් ඇඩ්‍රස් එක. ඔයා කැනේඩියන් ආකෘතියට හදපු ඔයාගේ CV එක ඔයා යවන්න ඕනේ මේ ඊමේල් ඇඩ්‍රස් එකට. එතකොට මෙතන ඒජන්සි එකක්වත් මොකක්වත් නැහැ. ඔයා සහ කැනඩා කම්පැනි එක අතර තමයි මේ ඩීල් එක වෙන්නේ. එතකොට ඔයා හරියට ඔයාගේ CV එක හදලා යවන්න ඕනේ. ඉතින් CV එකක් හදන්නේ කොහොමද? සහ තවත් ගොඩාක් job vacancies බලන්න අනිවාර්යයෙන්ම CanGo Canada රැකියා app එක download කරලා තියාගන්න. මේ වීඩියෝ එකේ descriptions වල link එක තියෙනවා. ඒ link එකෙන් download කරන්න පුළුවන්. නැත්නම් Play Store ගිහලා CanGo කියලා search කරන්න. එතකොට app එක එනවා. ඉතින් ඔය විදිහට තමයි අයදුම් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ඊමේල් කරනකොට ඔයාලා අනිවාර්යයෙන්ම තියෙනවා මේ ප්‍රධාන දේවල් තුනක් තියෙනවා. ඔයාගේ CV එකේ ඔයාගේ contact number එක, ඔයාගේ address එක, ඔයාගේ email address එක. ওই තුන හරියටම තියෙන්න ඕනේ. මොකද ඒකෙන් තමයි එයාලා ඔයාලව contact කරගන්නේ. එතනිනුත් email එක හැමදාම වගේ check කරන්න. සහ එක දෙයක් කියන්නම්. ඔයාලා apply කරන හැමෝම අනිවාර්යයෙන්ම තෝරගන්නේ නැහැ. මේක ලොකු තරංගයක් වගේ. මොකද ගොඩාක් ලෝකයේ අය apply කරනවා. එතනිනුත් සීමිත පිරිසක් තමයි එයාලා අරගන්නේ. ඉතින් try කරන්න. මොකද ඔයාලට මේක free හම්බෙන chance එකක් නිසා හැමෝම try කරන්න. හැමෝටම අනිවාර්යෙන් chance එකක් ලැබෙයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකටත් like කරන්න, යාළුවොත් එක්ක share කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.